මේ සතිය ඉතා වැදගත් ආලෝකය පටන් ගන්නවා සහ ආලෝකය දෙවෙනි දිනේ කරගෙන යනවා ගොඩක් පන්ති වල. ඊළඟ සතියත් ඉතා වැදගත්. ඉරිදා දවසේ අපි වෝල්ටීය ධාරා මැනීමේ උපකරණ කතා කරනවා. ඒතර ෆුල් පේපර්ස් පටන් ගන්නවා. ගොඩක් දේවල් ටිකක් වෙන්න තියෙනවා. හරිද? මේන් එක්සෑම් එක සම්බන්ධව ලකුණු සාමාන්‍ය දවස් 10ක් 11ක් යද්දි දෙන්න බලාපොරොත්තු වෙනවා. බලමු ලකුණු කොහොම තියෙයිද කියලා. සාමාන්‍යයෙන් හොඳට ලියලා, කියන්නේ ගොඩක් ළමයි ලියලා තිබ්බා. හොඳට ලියලා තිබුණේ නෑ. ගොඩක් ළමයි ලියලා තිබ්බා. මේ හැබැයි මං හිතනවා මේන් එක්සෑම් එකෙන් ඔයාලා වැඩක් ගත්තා කියලා. කියන්නේ වැඩ කර මට ගොඩක් ළමයි මැසේජස් දාලා තිබ්බා, ප්‍රයිවට් මැසේජස්. මේ මේන් එක්සෑම් එක හින්දා වැඩ කරන්න පටන් ගත්තා. කලින් වැඩ කරන්න නැති ටික වැඩ කරන්න පටන් ගත්තා කියලා. දැන් තියෙන හොඳම දේ තමයි දැන් මේ සතියේ පේපර් එක තියෙනවා. ඒක නිවාඩු දෙන්න ඕනේ නෑනේ. අපි භාගයක් ලියලානේ තියෙන්නේ. පේපර් එක තියෙනවා සාමාන්‍ය විදිහට මේ නෝමල් පේපර් එක. ඊළඟ සතියේ ඉඳන් ෆුල් පේපර් එක පටන් ගන්නවා. ඒ කියන්නේ මේ ඉරිදා නෙමෙයි ඊළඟ ඉරිදා පස්සේ පටන් ගන්න සවුන්ද ඉඳන් පැය 5 ෆුල් පේපර් එක තියෙනවා. ඒ නිසා මේ සතිය පේපර් එක ලියනවා නම් ලියන්න, නැත්තම් නොලියා ඉන්න එච්චර ගැටලුවක් නෑ. නමුත් අර අඛණ්ඩතාවය පවත්වා ගැනීම සඳහා ලියන එක තමයි හොඳ. පාඩම් කරලා එන්න ෆයිනල්. දැන් මේන් පේපර් එකේ ඔයාට හොඳටම කරගන්න බැරි වුණා නම් ෆයිනල් පේපර් 1 එකෙන් ඒක අල්ලන්න. ගිය අවුරුද්දේ මං දැකපු දෙයක් තමයි මේන් පේපර් එකට හොඳට වැඩ, කියන්නේ මේන් පේපර් එකේදී වැඩ කරගන්න බැරි වෙච්ච ළමයි ටික ඊළඟ සතියේ වැඩ කරලා ඇවිල්ලා ෆයිනල් පේපර් 1 එක ලිව්වා හොඳට. ෆයිනල් පේපර් 1 එක පටන් ගන්නවා ඊළඟ සතියේ. ෆයිනල් පේපර් 1 එක කියන්නේ පැය 5යි, ස්ට්‍රක්චර්ඩ් 4යි, essay 4, essay 8යි, essay 8න් හතරක් තෝරන් ලියන්න තියෙන්නේ. ස්ට්‍රක්චර්ඩ් 4යි, MCQ 50යි. අපි මේ පාර හදලා තියෙන විදියක් ෆයිනල් පේපර් එකේ ෆුල් පේපර් එකම ඩිස්කස් කරන්න. හරිද? සාමාන්‍යයෙන් ඒක ප්‍රායෝගිකව කරන්න ගියාම ලොකු වැඩක්. මොකද MCQ 50යි, essay 8යි, ස්ට්‍රක්චර්ඩ් 4යි ඩිස්කස් කරනවා කියන්නේ පැය 10ක 15ක වැඩක්. හැබැයි ඒක බෙදාගෙන තියෙනවා මේ මං ප්‍රධානම කාරණා ටික ඩිස්කස් කරනවා. අපේ ෆුල් පේපර් ක්ලාස් එක කරගෙන ගියපු කියන්නේ ෆුල් පේපර් ක්ලාස් එක ඩිස්කෂන් එක කරේ ලහිරු සර්. ලහිරු සර් ඉතුරු ටික ඩිස්කස් කරනවා. ඒතර ෆුල් පේපර් එකම ඩිස්කස් වෙනවා. හරිද? එතකොට මං හිතනවා ඒක පළවෙනි පාරට තමයි පන්තියකින් කරන්නේ. ෆුල් පේපර් එක ඩිස්කස් කරන එක. MCQ 50යි, essay 8යි, ස්ට්‍රක්චර්ඩ් 4යි කියන්නේ ලොකු වැඩක්. හරිද? ඒතර ඕනේ නම් ඔයාට ඒ කියන්නේ මං ප්‍රධාන ටික මං ඩිස්කස් කරනවා. ඊට පස්සේ ඊට අමතරව තව තව දේවලුත් ඔයාට ඕන නම් දෙවෙනි ඩිස්කෂන් එක පාර්ට් 2 ඩිස්කෂන් එකක් තියෙනවා. ඒකෙන් බලන්නත් පුළුවන්. ඒතර ෆුල් පේපර්ස් පටන් ගන්නවා. ඒතර ෆුල් පේපර්ස් පටන් ගත්තාම ලියන්න කොළ දීලා ලඝු පොත් දීලා ඔහොම තමයි වැඩේ වෙන්නේ. ඒක ගැන මම වැඩිපුර දැනුවත් කිරීමක් කරන්නම්. පාඩම් වශයෙන් ගත්තාම ධාරා විද්‍යුතයේ ප්‍රැක්ටිකල්ස් ටික ඉවර වෙලා අපි චුම්බක ක්ෂේත්‍ර පටන් ගන්නවා එක පැත්තකින්. අනිත් පැත්තෙන් ආලෝකය ඉවර වෙලා දැන් ආලෝකය මේ සතියේ තමයි ඇත්තටම ගොඩක් තැන්වල ආලෝකය පටන් ගන්නෙ. මේ සිප්පින් එකේ සහ රොටරි එකේ. ඒතර ආලෝකය පටන් අරන් ආලෝකය ඉවර වුණාට පස්සේ ඒ පැත්තෙන් අනිත් පාඩමට ආයි සැරයක් යනවා. හරිද? දැන් දවස් 140යි නේද? 140 නේ. දවස් 140යි. ඒතර දවස් 140ක් කියන්නේ පොඩි කාලයක්. සහ මං හිතන විදිහට ඉදිරි කාලේ ටිකක් ඩිස්ට්‍රැක්ෂන් වැඩි වෙයි. ඒ කියන්නේ දැන් මොකුත් සිද්ධියක් නැතුවනේ මෙච්චර කාලයක් තිබ්බේ. ඒතර දැන් මේ සිද්ධිත් එක්ක ඔයාලා හිතනවට වඩා ඔය ලෝක යුද්ධේ හරි මොකක් හරි ඒ එන සිද්ධිත් අපිට බලපානවා. ඒ කියන්නේ අපිට නිවුස් තියෙනවා හැම වෙලාවෙම. සහ එක එක සිද්ධි වෙයි. ඉන්ධන මිල වැඩි වෙයි. ඒකත් එක්ක බඩු මිල වැඩි වෙන්න පුළුවන්. අරවා මේවා වෙනවා. එහෙම එහෙම දේවල් වෙන්න පුළුවන්. පොඩි පොඩි ඩිස්ට්‍රැක්ෂන්ස් වැඩි වෙයි. අනිත් එක ඕක වෙන්න පුළුවන් නරකම දෙයක් තමයි ලංකාව අයිති වෙන්නේ. අපි දන්නේ නැහැ එහෙම වෙයිද කියලා. ලංකාව අයිති වෙන්නේ චීනෙත් එක්ක තියෙන කලාපයට නේ. ඒ කියන්නේ ඇමරිකාවට ප්‍රතිවිරුද්ධ කලාපයකට නෑ ලංකාව අයිති වෙන්නේ. ඇමරිකාව ඒ පැත්ත එකක්. අනිත් පැත්ත චීනේ ඒගොල්ලෝ අපි එකක් නේ. ඒතර බැරි වෙලා හරි මම මේ කියන්නේ ගොඩාක් පස්සේ වෙන්න පුළුවන් එකක් ඈ. චීනේ කියන්නේ ලෝක යුද්ධයක් පටන් අරන් චීනේ කඳ උරක් විදිහට ලංකාව පාවිච්චි කරන්නද ඇහුවොත් බෑ කියන්නද අපි? බෑ කියන්න බෑනේ. ඒ නිසා ඒ අපි එච්චර හිතන්නේ නැතුව ඉමු. හරිද? ඒ නිසා මේ කොහොම හරි ඉතින් අන්තිමට සියලු යුද්ධ වලින් අන්තිමට ඉතින් ඕකෙන් දුක් විඳින්නේ දුප්පත් අහිංසක මිනිස්සු. හරිද? ඒ කියන්නේ දැන් කවුරු කාට ගැහුවත් අන්තිමේට ලොක්කෝ ටික එහාට මෙහාට වෙවි ඉඳී අන්තිමට ඕගොල්ලෝ ඕන තරම් ඔය සෝෂල් මීඩියා ගියාම දකින අර හෙන පොඩි එවුන් කණ්ඩත් නැති පොඩි එවුන් තමයි අම්මලා තාත්තලා නැති වෙලා අම්මලා තාත්තලාට ළමයි නැති වෙලා ඕක තමයි අවසානයේදී ඕකේ වෙන්නේ ඉතින්. වෙන අපිට අපි නිකන් කික් එකට කිව්වට මෙහෙම බෝම්බ ගානවා මෙහෙම ගානවා අරගොල්ලෝ මරු කියලා. එහෙම මරුවක් නෑ අන්තිමට කොහොමත් මැරෙන්නේ දුප්පත් මිනිස්සු අහිංසක මිනිස්සු. එතකොට මේ දැන් කොහොමඩත් අර යම් ආකාරයකට අපැහැදිලි කාලයක් ඉදිරියේදී තියෙන හින්දා ඒ වගේ කාලයකදී ගොඩක් වෙන්න පුළුවන් දෙයක් තමයි ඔයාගේ මානසිකත්වය කොච්චරවත් එහෙම යනවා. ඒ නිසා දැම්මම අර පුළුවන් තරම් දැන් අපිට ගොඩනැගෙන ප්‍රතිරෝධය වැඩි වෙන්න වැඩි වෙන්න අපි වැඩිපුර ට්‍රැක් එකට එන්න උත්සාහ කරන්න ඕනේ.. ඒ නිසා මේන් එක්සෑම් එකෙන් ඒකට ආරම්භයක් ගත්තා. දැන් මේකේ පුළුවන් තරම් විවිධ දේවල් සිද්ධ වෙයි. මොනවා වුණත් කිසිම දෙයක් ඔයාගේ කතන්දරයට හේතුවක් කරගන්න එපා. කිසිම දෙයක් ඔයාගේ කතන්දරයට හේතුවක් කරගන්න එපා. ඔයා කතන්දරේ ඔයා ටාගට් එකක් තියාගන්න, මහන්සි වෙන්න, හරියට වැඩ ටික කරලා ඉවර කරන්න. මං ඔය ළඟදි තමයි දැක්කේ ඇත්තටම මේ මං වැඩිපුරම TikTok පාවිච්චි කරන්නේ නෑ. TikTok account එකේ මං ළඟදි දැක්කා ඔය ළමයි ස්ටඩි වීලොග් කියලා එහෙම කරලා දානවා කියලා ජාතියක් තියෙනවා කියලා. මං ළඟදි තමයි දැක්කේ ඇත්තටම. ඒ කියන්නේ සෝෂල් මීඩියා වල එහෙම අර පාඩම් කරන ඒවා එහෙම දානවා කියලා මං දැක්කා අපේ ළමයි එහෙමත් දාලා තියෙනවා. ඒ කියන්නේ පැය 10 ඒවා පැය 12 ඒවා දවසේ ගෙවෙච්ච විදිය. ඉතින් ඒවා ඇත්තටම එහෙම කියන්නේ එක අතකට ඒක හොඳයි ඉතින්. ඒ කියන්නේ සෝෂල් මීඩියා වල තියෙන හොඳ පැත්තක්. ඒක දකින එකටත් පාඩම් කරන්න හිතෙනවනේ සමහර විට. මුන් මෙහෙම වැඩ කරනවා ඉතින් අපිත් වැඩ කරන්න ඕනේ කියලා එහෙම ඒ කියන්නේ හොඳ ප්‍රවණතාවයක් ඒක. දැන් මං කියන්නේ සෝෂල් මීඩියා පාවිච්චි කරන්නේ නැති මිනිස්සු ඒක බලන්න TikTok යන්න කියලා නෙමෙයි. මේ ඉතින් ඒකෙත් තියෙන හොඳ පැත්තක් තියෙනවා. ඒ නිසා වැඩ කරන්න මහන්සි වෙන්න මේ ඔය අන්තිමට ඔය කිසි හේතුවක් වැඩක් නෑ. ඒ කියන්නේ කිසිම හේතුවක් අන්තිමට අපේ පරාජයට හේතු කියලා අපි වැඩක් නෑ. එක එක දේවල් වෙන්න පුළුවන්. මොනවා වුණත් ඔයා ඔයාගේ ටාගට් එක පස්සෙන් යන්න. ඕන තරම් වැඩ නොකරන්න හේතු තියෙනවා. දැන් ඔය කොවිඩ් කාලේ එහෙම ගොඩාක් ළමයි ඊට පස්සේ ඇවිල්ලා මේ කොවිඩ් හින්දා වැඩ අත්හැර වුණා. කිසි හේතුවක් අන්තිමට ඒ ගොඩක් ළමයි කිසි දෙයක් කරගත්තේ නෑ අන්තිමට. ඒ කියන්නේ අන්තිමට හරියට එක ෂේ එකක්වත් කරේ නෑ. පස්සේ දැනටත් ඒවෙන් ගොඩක් ප්‍රතිඵල මේ කියන්නේ දැනටත් ඒ ළමයි දැන් ෂයි තුනම ඉවර කරගන්නවා 2022 22 වගේ ෂයි තුනම ඉවර වෙච්ච ළමයි ඉන්නවා. අදටත් ගොඩක් දෙයක් කරලා නෑ. ඊට පස්සේ ඉතින් හරියට මොකුත් ප්ලෑන් එකක් කරලා නෑ. අවුරුදු 25ක් විතර දැන් ගෙවිලා තියෙනවා. මේ 24ක් විතර වයස 24ක් 25ක් වෙනවා. නමුත් වැඩක් කරලා නෑ. අන්තිමට අර කරගත්ත දෙයක් නෑ වගේ වෙනවා. ඒ නිසා කිසි හේතුවක් වැඩක් නෑ. ඔයාගේ ගමන ඔයා යන්න. මහන්සි වෙන්න. හේතු ඕන තරම් එනවා. මේක වළක්වන්න ඕන තරම් දේවල් එනවා. ඒක නෙමෙයි බලන්න ඕනේ ඔයා. ඔයා බලන්න කියන්නේ බාධාව බලන්න එපා. ඔයාට දිනන්න තියෙන එක ගැන ඔයා බලන්න. එච්චරයි. මේ සතිය ඉතා වැදගත් ආලෝකය පටන් ගන්නවා සහ ආලෝකය දෙවෙනි දිනේ කරගෙන යනවා ගොඩක් පන්ති වල. ඊළඟ සතියත් ඉතා වැදගත්. ඉරිදා දවසේ අපි වෝල්ටීය ධාරා මැනීමේ උපකරණ කතා කරනවා. ඒතර ෆුල් පේපර්ස් පටන් ගන්නවා. ගොඩක් දේවල් ටිකක් වෙන්න තියෙනවා. හරිද? ඊළඟ මාසේ අලුතෙන් දේවල් ගොඩක් වෙන්න තියෙනවා. අපි මීටින් එකකුත් ගමු. ඒකෙන් අලුත් ගැම්මකින් වැඩ ටික පටන් ගමු. හරි. අදත් දීර්ඝ සෙෂන් එකක් ගියේ මේ අපි සම්පූර්ණයෙන්ම CE2 එකේ වැඩ ටික ඔක්කොම ඉවර කරා. ටියුට් එක ගන්න ටිකක් බලන්න CE2 එක ඉවර කරන්න. එහෙනම් මේ පාර්ට් එකත් මෙතනින් අවසానයි. එහෙනම් සුබ රාත්‍රියක්. අද දවසේ වැඩේ මෙතනින් ඉවරයි. පාඩම තේරුණාද කියලා YouTube එකේ කියන්න. මං යන ගමන් කොහොමත් කමෙන්ට්ස් ටික බලාගෙන යන්නේ. හරි. එහෙනම් ජය වේවා.